ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ බිල්ලා YouTube channel එකත් එක්ක. ඉතින් අද මෙන්න මේ ඉවෙන්ට් එක ගැන පොඩ්ඩක් කියලා දෙන්න හිතුවා. ඉතින් ගොඩක් අය මගේ WhatsApp එකෙන් ඇහුවා. ඉතින් ජෙම් 800ක් විතර තියෙන කෙනෙක්ට සාමාන්‍යයෙන් හම්බ දේවල් වල මොකද මං ජෙම් 800කින් කරකලා පෙන්නන්නම් මේක. ඉතින් මේකේ තියෙනවා අපිට චිප් එකක් දාන්න ගගා තියෙනවා. ඒක රිමූව් කරන්න කියලා තියෙනවා. ඒ චිප් එක දාපුවම ගණන් වැඩි වෙනවා. ඉතින් ඒ සීන් එක ගැනත් මම හිමීට කියාගෙන යන්නම්. ඉතින් මට ජෙම් 800කට මොනවද හම්බුනේ බලමු. ඉතින් ඔයාලා සාමාන්‍ය ජෙම් 800කින් මේවා කරොත් ඔයාලට මොන වගේ දේවල් හම්බෙයිද? ඉතින් කොච්චර දේවල් හම්බ වෙයිද කියලා පොඩ්ඩක් බලමු. ඉතින් ඔයාලා වීඩියෝ එක ස්කිප් කරන්න එපා කියලා මතක් කරනවා. ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඉතින් චැනල් එක අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් වීඩියෝ එක යටින් ඒ රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක. ඉතින් ඒක ඔබන්න. ඒකල බෙල් අයිකන් එක ඒක ටච් කරලා ඕල් කියලා දාගන්න. ඒතර මම වීඩියෝ එක දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් සබ්ස්ක්‍රයිබ් 50000ට මචං තව සබ්ස්ක්‍රයිබ් පොඩ්ඩයි ඕන. ඉතින් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් 50000 ඇදලා දෙන්න. ඉතින් කට්ටියම ඉතින් 50000 වුණාම ඉතින් ඔයාලට ලොකු දෙයක් මං කරන්න බලාගෙන ඉන්නවා. ඉතින් අපි ඉවෙන්ට් එකට ගියොත් මචං මෙන්න මේ විදිහට තමයි ප්‍රයිස් ටික තියෙන්නේ. අපිට සපත්තු තියෙන ඔය ඔය තමයි මචං මේ අපිට හම්බෙන, ඒ කියන්නේ ප්‍රධාන දේවල් ටික. ඉතින් ඉතුරු ටික නම් අර පත්තර කෑලි, ඔය ස්කෑනර්, ඔය සෙට් එක තමයි ඉතින් ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක තියෙනවා මචං උඩම. ඉතින් මෙතන තියෙනවා චිප් එකක් දාන්න රිමූව් කරන්න එහෙම තියෙනවා. චිප් එක දැම්මොත් මචං වෙන්නේ මේ අපිට හම්බෙන්න තියෙන මේ ඒ කියන්නේ චිප් එක දාලා ඉතින් ඔයාලට යටින් බලා ගන්න පුළුවන්. අර දැන් අර ජෙම් තියෙන මේ හොඳ චිප් එක රිමූව් කරා. එතකොට අපිට කිසිම අවුලක් නෑ. ඊට පස්සේ දැන් අපිට මේක යූස් කරන්න පුළුවන්. ඉතින් යූස් කරද්දි ඔන් බලන්න ඉතින් යූස් කරද්දි මචං 15ක් වැඩි වෙනවා. ඒ කියන්නේ එක ස්පින් එක කර 15ක් වැඩි වෙනවා. ඊට පස්සේ ඔයාලට ඒ එතන යටින් බලා ගන්න පුළුවන් මීඩියම් ස්මෝල් කියලා තියෙනවා. ඉතින් මම මෙන්න මේක පොඩ්ඩකට මේවා කරා. ඉතින් මීඩියම් ස්මෝල් කියලා තියෙනවා. ඉතින් ඔයාලට ඔය එතන යටින් බලා ගන්න පුළුවන් අර ජෙම් ගන්නට යටින්. ඉතින් එතන මීඩියම් ස්මෝල් කියලා තියෙනවා මචං. අන්න එතනින් වෙන්නේ බං අපිට අර ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක හම්බෙන්න තියෙන චාන්ස් එක තමයි ඔය වැඩි වෙන්නේ. හරිද? ඉතින් ඕක ලාජ් කියලා තියෙනවා. එතකොට පොඩ්ඩක් ඒ ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක හම්බෙන්න තියෙන චාන්ස් එක වැඩි. ඒ වුණාට එතකොට මේ අර ගොඩක්ම අර නිකන් අර ඔය කලිසම් ඒ ෂර්ට් එක, ඒ කියන්නේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකම නැතුව අර අනිත් ටික ඒවා හම්බෙන්න තියෙන චාන්ස් එක අඩු වෙනවද මන්ද? ඉතින් ඒක දාපුවම හම්බුනේ නෑ. ඉතින් මම අර තව කොල්ලෙක්ගේ වීඩියෝ එකක් බැලුවා. ඉතින් ඌත් ඒක දාපුවම හම්බුනේ නෑ. නිකන් දාලා මේවා කරද්දි හම්බුනා. ඉතින් ඔයාලත් මම නම් කියන්නේ නිකන් දාලා ඕක කරකන්න. ඉතින් ඒක තමයි ඉතින් කියන්න තියෙන්නේ. ඉතින් මං දැන් පෙන්නන්නම් ජෙම් ගානේ මම කරකපු එක. ඉතින් අපි දැන් බලමු කෙලින්ම කරගෙන එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම ඉස්සල්ලාම චිප් එක දැම්මා. ඒ කියන්නේ චිප් එක දැන් ඔයාලට මේ ඔය විදිහට මේ දැන් ලාජ් මීඩියම් තියෙන ඕක වෙනස් කරගන්න ඕන නම් ඉතින් ආපහු රීෆ්‍රෙෂ් කියන එක දෙන්න. එතකොට ජෙම් පහක් කැපිලා තමයි ඕක ලාජ් මීඩියම් කියලා යටින් තියෙන්නේ. අන්න ඒක ආපහු වෙනස් වෙනවා. ඒ කියන්නේ ඒක ඔයාලට ආපහු ජෙම් පහක් දීලා ඒක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න දැන් ලාජ් තියෙද්දි තමයි මම කරකන්නේ. ඉතින් ලාජ් තියෙද්දි කරකවුවත් ඕන් බලන්න ඉතින් එතකොට මොකුත් ආවේ නෑ. ඉතින් මම දැක්ක තවත් කොල්ලෙක්ට ඔහොම වුණා. ඉතින් ඔන්න ආපහු එතකොට නිකම්ම රීෆ්‍රෙෂ් වෙන. ඒ කියන්නේ ඒකෙන් එකක් මේවා කරොත් රීෆ්‍රෙෂ් වෙනවා. ඉතින් මම මේක අයින් කරා. ඉතින් ඔන්න දැන් චිප් එක අයින් කරලා තියෙන්නේ. ඉතින් චිප් එක අයින් කරලා ඉතින් 180යි. එතකොට නැත්තම් 200 ගාණක්. ඉතින් එතකොට ඔයාලා බලන්න පුළුවන් ෆීමේල් කලිසම හම්බුණා. ඉතින් ඔයාලට ඔය චිප් එක දාන්න නැතුව මං නම් කියන්නේ කරකන්න කියලා. ඉතින් බොරුවට ඒක දදා ඕන නෑ. ඉතින් ග්‍රෑන්ඩ් ප්‍රයිස් එනවා නම් ලක් එක තිබ්බොත් එනවා කලින්ම. ඉතින් ඔන්න කොල්ලගේ කලිසමත් හම්බුණා. ඉතින් ජෙම් 800කට ඉතින් හම්බෙන දේවල් ටික ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ හම්බුණා ෆීමේල් එකේ ෂර්ට් එක. ඉතින් ඔය විදිහට තමයි මචං හම්බුනේ. ඉතින් ජෙම් 800කට ඉතින් මේක ඉතින් ග්‍රෑන්ඩ් ප්‍රයිස් ගන්නවා නම් අනිවාර්යෙන් ජෙම් 2000ක්වත් ඕන. ඉතින් ඒක අනිවාර්යෙන් මතක තියාගෙන ඔයාලා කරගන්න බොරුවට ජෙම් 800ක් වගේ තියාගෙන නම් කරගන්න එපා. මේ චිප් දාන්න, චිප් දානවා නම් ලාජ් තියෙද්දිම ඉතින් ඔයාලා කරගෙන ගොඩක් කරගන්න ඒත් ඉතින් යනවා අර ගානම වගේ. ඉතින් මං නම් කියන්නේ ඉතින් ඔයාලට අනිත් ඒවා හරි ගන්න ඔය චිප් දාන්න නැතුව කරගන්න ඉතින් බොරුවට ජෙම් ටික ඉවර වෙනවා විතරයි. ජෙම් හැත්තපහද කොහෙද වැඩිපුර කැපෙනවනේ. ඉතින් ඒක වැඩක් නෑනේ. ඉතින් මේක තමයි මචං කලිසම. මේ කලිසම නම් පට්ට. ඉතින් මට ඒ කලිසමයි අර ෆීමේල් ටිකනේ හම්බුනේ. ඉතින් ෆීමේල් ටික වැඩක් නෑ. ඉතින් මං කොල්ලගේ විතරක් දාලා පෙන්නන්න. ඉතින් ඒ කලිසම නම් මචං සෝරි, කලිසම නම් පට්ට. ඉතින් ඔයාලා මේක අනිවාර්යෙන් කරනවා නම් ජෙම් 2000ක්වත් තියාගෙන කරගන්න. එතකොට ග්‍රෑන්ඩ් ප්‍රයිස් ගන්න. ඉතින් පුළුවන්. ඉතින් සමහර අයට නම් කලින් මේ. ඉතින් ඕක ගැන කියන්න තමයි මචං මං අද ගෙන වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මොකද මේ වීඩියෝ එකක් කරගන්න වෙලාව මදි. ඉතින් ඒක නිසා තමයි මේක ගැන මං ගෙනාවේ. ඉතින් එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් ගන් බොක්ස් ටික තාම වුණා. ඉතින් ඒ ටිකත් ඔය නිකන් කරකලා දාමු. අරලා දාමු, ඕපන් කරලා දාමු. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් 50000 කට්ටියම උදව් කරන්න. ඉතින් එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.